හොඳයි. අද දවසේ මට ඕගලන්ට කියලා දෙන්න හිතුණා යම් කිසි ගුරුකමක්. මේ ගුරුකම මට දැනට අවුරුදු 20කට විතර උඩදී ලැබිච්ච ගුරුකමක්. මට මේ ගුරුකම ඇත්තටම ලැබුණේ නොමිලේම ලැබුණ ගුරුකමක්. ඉතින් මට හිතුණා මේක මම කාලයක් තිස්සේ මේ මගේ හිතේ තියාගෙන හිටියා. මම මේක කරා. ඉතින් මට මේක ඇත්තට මම මේ කාටවත් දුන්නේ නැද්ද මන්ද කියලා මට හිතුණා. ඉතින් මට හිතුණා මේක මගේ හිතේ තියාගෙන ඉන්නවට වැඩිය කාට හරි මේක දෙන්න ඕනි. මොකද මේක මටත් නොමිලේම වෙච්ච දෙයක්. ඉතින් ඒක නිසා මේක ඕගලන්ට නොමිලේම ලබා දෙන්න මට හිතුණා. ඉතින් මේ ගුරුකම ගත්තොත් මේක මට කියලා දුන්නේ යම් කිසි ශක්තියින් එක වැඩ කරන ජ්‍යොතිෂය, වාස්තු විද්‍යාව, අදෘශ්‍යමාන බලවේග වලින් ක්‍රියා කරන යම් කිසි ආයතනයක් කරගෙන ගිය රටේ කවුරුත් දන්න ප්‍රසිද්ධ කෙනෙක්, යෝගියෙක්. එතුමා ගත්තොත් යෝගියෙක්. ඉතින් එතුමා තමයි මට මේක කියලා දුන්නේ. එතුමාගෙන් තමයි මට මේක දැනගන්න ලැබුණේ. ඉතින් ඇත්තටම මම මේක අවුරුදු 20කට විතර උඩදී කරා. සාර්ථකයි. අති සාර්ථකයි. ඉතින් ඒක නිසා මට හිතුණා මේක ඕගලන්ට ගේන්න ඕනේ කියලා. හිරු රැස අපේ නාලිකාව subscribe කරන්න. අපි කරන්නේ ජ්‍යොතිෂ, වාස්තු විද්‍යාව, අමනුෂ්‍ය බලවේග ඉවත් කරන කටයුතු, ශක්ති ගවේෂණ කටයුතු. ඉතින් ඒත් එක්ක කලින් මම මගේ මේ නාලිකාවෙන් ගෙනාවේ පලාපල කතන. මට හිතුණා පලාපල කතනය වරින් වර ගේන්න හිතාගෙන ඉන්නේ. නමුත් ඒක දිගටම කරන්න ඕනේ නෑ කියලා මට හිතුණා. ඒකට හේතුව තමයි යම් කිසි සිදුවීමක් සිදු වෙන්නේ වසර ගණනාවක් පසුබිම් හදලා. පොදුවේ සිද්ධ වෙන දෙයක් ගත්තොත් පසුබිම හැදෙනවා වසර ගණනාවක් ඈතින්. ඉතින් එහෙම පසුබිමක් හැදිලා යම් කිසි දෙයක් වෙන එක සාධාරණ එක පැත්තකින්. ඔබ මේක වැරදි විදිහට හිතන්න එපා. ඔබ කොහොම හිටියත් මම කොහොම හිටියත් අපි දෙන්න ඉන්න විදිහ සාධාරණයි. අපි කලින් භවයක කරපු යම් කිසි කර්මයක් හේතුවෙන් අපි අද මෙහෙම ඉන්නවා. ඒකම නෙමෙයි ඉතින් එහා ගිය තව කර්ම කාරණා තියෙනවා පංචනියම ධර්මත් එක ගත්තා. නමුත් කෙටියෙන් කිව්වොත් ඒක තමයි කතන්දරේ. ඔබ කලින් භවවල කරපු දේවල් නිසා ඔබ මෙහෙම ඉන්නවා. මම මෙහෙම ඉන්නවා. ඉතින් මට හිතුණා යම් කිසි විදිහක පලාපල කතන ගෙනල්ලා අර අවුරුදු ගානක ඉඳන් ඇති වෙලා තියෙන සැලසුම ඇයි විනාශ කරන්නේ කියලා වගේ මට හිතුණා. ඉතින් පුජ්‍යලිකව කෙනෙක් ඇවිල්ලා මගේ මාමුණ ගැසුනොත් එහෙම ජ්‍යොතිෂ කටයුතු ඒක මම කරන් යනවා. නමුත් මට හිතුණා පොදුවේ අර වගේ දෙයක් ප්‍රකාශ කරන්න හොඳමදි කියලා. මොකද වසර ගණනාවක් සැකසීලා කර්ම ශක්තියින් ගොඩනැගිලා මොකක් හරි ඒ සිද්ධ වෙන්න යන දේ පැත්තක ඉඳලා එකපාරට පැනලා අපි කියන්න හොඳ නැහැ කියලා මට හිතුණා. මොකද ඒකෙනුත් වාසියක් ලබන්නේ මේව විශ්වාස කරන්නේ නැති, මේව ප්‍රතික්ෂේප කරන උදවිය. ඉතින් මට හිතුණා පලාපල කතනයක් මම ආයි ගේනවද නැද්ද කියලා හිතීතා ඉද්දි මට හිතුණා මේ වගේ දේවල් මේ වගේ වීඩියෝස් ඔබ වෙත ගේන්න ඕනේ කියලා. ඉතින් මම මේකයි මේ වගේ වීඩියෝස් ගේන්නේ ඔබ වෙත. හැබැයි මේක මෙහෙම කාරණාවක් තියෙනවා. මේ දේවල් වලට ඔබට වියදමක් කියන්නේ නැහැ. ඉතින් ගොඩාක් අය හිතනවා වියදමක් කියන්නේ නැති නිසා මේක මේ සුළුෙන් හිතනවා ගොඩක් අය. සමහර අයට මොකක් හරි දෙයක් තියෙන්න ඕනේනේ. මොකක් හරි මල් ගෙනල්ලා, දෙහි ගෙනල්ලා ඉතින් එහෙම දෙයක් තියෙනවා. ඉතින් එහෙම කිසි දෙයක් මේකේ නැහැ. මේක හැමෝටම කරන්න පුළුවන් දෙයක්. ඉතින් මේවා හරි ලේසි. මම මේ ඔබට කියන ක්‍රම හරි ලේසි. ඉතින් ඒක නිසා මේක ලේසි කියලා මේවා සුළුෙන් හිතන්න එපා. මේවා ප්‍රතිඵලදායක වැඩ. මේවා අපි කරලා ප්‍රතිඵල ලබලා තියෙනවා. ඒකයි ඔබ වෙත ගෙනෙන්නේ. ඉතින් නොමිලේම ලැබිච්ච දෙයක් නිසා තමයි නොමිලේම ඔබටත් මේ දෙන්නේ. මේක ඉතින් මහ ලොකු වැඩක් නෙමෙයි. ඔබට කරන්න ලොකු දේවල් නැහැ. නමුත් මේකේ ප්‍රතිඵල තියෙනවා. අනිවාර්යෙන් මේකේ ප්‍රතිඵලයක් තියෙනවා. අනිවාර්යෙන් ප්‍රත්‍යක්ෂය අද්දුටුයි මේකේ ප්‍රතිඵල තියෙනවා. ඉතින් ඒක නිසා කැමැති අය කරන්න මාත් එක්ක කැමැති අය එකතුල මේ වැඩේ කරගෙන යමු. ඉදිරියට මම තව මේ වගේ වීඩියෝස් ගේනවා. ඉතින් ඔබ මම මේ කලින් ගෙනාපු වීඩියෝස් ටික බලන්න. ඉතින් ඒවයිත් යම් වීඩියෝස් තියෙනවා ඔබට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ඒවා. මුලින් ඉඳන් බලාගෙන આવොත් ගොඩක් හොඳයි. ඉතින් මේ වීඩියෝ එකත් බලන්න, සම්පූර්ණ බලන්න, ස්කිප් කරන්න නැතුව බලන්න, ඉවරනකම් බලන්න. කලින් වීඩියෝස් උත් බලන්න. ඔබට මේ වීඩියෝස් වලින් වැඩි වියදමක් කියන්නේ නැතුව සතුට, ප්‍රීති, සැනසීම, නිදුක් නිරෝගී සුවය ලබා ගන්න පුළුවන්. ධනෙ ලබා ගන්න පුළුවන්. සෞභාග්‍ය උදා කර ගන්න පුළුවන්. ඒක නිසයි මම ඔබට කියන්නේ
දිගටම අපිත් සමග රැඳී සිටින්න. හිරු රැස අපේ නාලිකාව subscribe කරන්න. ඉතින් අපි බලමු අද මම ඔබට ගේන මේ සරල ගුරුකම මොකක්ද කියලා. ඇත්තටම අපි අද ගත්තොත් නිවසක් ගත්තොත්, ගෙවල් ගත්තොත් ගොඩාක් අයට නිවසක්, ගෙයක්, පදිංචි ස්ථානයක් නැහැ. මම මේ වීඩියෝ එක ගේන්නේ ඉඩමක් තියෙන කෙනෙකුට, ගෙයක් හදන්න බැරිව සිටින කෙනෙකුට, ගෙයක් බාගෙට හදාගෙන ඉන්න කෙනෙකුට, ගෙයක වැඩ පටන් අරන් ඉවරයක් කරගන්න බැරුව සිටින අයට තමයි මම මේ වීඩියෝ එක අද ගේන්නේ. ඔබට ඉතින් ඉඩමක් නැහැයි කියලා මේක නොබලින්න එපා. ඉඩමක් ගත්තට පස්සෙත් ඔබට මේ වීඩියෝ එක ප්‍රයෝජන වෙනවා. මම මේ කියන දේ ප්‍රයෝජන වෙනවා. නිවසක් කරදරයක් නැතුව සතුටින් ගොඩනගා ගන්නට. ඔබ කාටත් මේක ප්‍රයෝජනවත්. ඒක නිසා මේක බලන්න. මේක ලැබිච්ච විදිහ මම ඔබට කිව්වා. ඉතින් මේක බලන්න. ඉතින් ඔබට මේකට මුලින්ම උවමනා වෙනවා යම් කිසි දෙයක්. ඔබට මේකට මීපැණි අවශ්‍ය වෙනවා. ඔබට මේකට මීපැණි අවශ්‍ය වෙනවා. ඉතින් ඔබ මීපැණි ටිකක් හොයාගන්න. මේ පොඩි මීපැණි කුප්පිත් මේ වගේ දෙන වෙළඳ පොලේ. ඉතින් නමුත් මේ වගේ පොඩි මීපැණි කුප්පියක් ඔබට මේ දෙයට මදි. ඔබ අඩුම තරමින් කාලේ බෝතලයක් හරි ඊට වැඩි ප්‍රමාණය බෝතලයක් හරි ගත යුතුයි. ඉතින් ඔබට පුළුවන් වෙළඳ සැලකට ගිහිල්ලා බෙහෙත් ද්‍රව්‍ය විකුණන වෙළඳ සැලකට ගිහිල්ලා මීපැණි ටිකක් ගන්න. මීපැණි අර මම කිව්වා වගේ කාලේ බෝතලයක් හරි ඊට වැඩි පොඩ්ඩක් වැඩි ප්‍රමාණයක් හරි ඔබට ගන්න වෙනවා. ඉතින් ඔබ මීපැණි ගන්න. අරගෙන ඉවරලා ඔබ යන්න ඕනේ ඔබ නිවස හදන්න සූදානමින් ඉන්න භූමියට. ඉතින් ඔබ යන්න ඕනේ නැගෙනහිර දිශාවට. හෝ ඊශාන දිශාවට හෝ මේ දෙක අතර දිශාවට ඔබ යන්න ඕනේ. ගිහිල්ලා ඔබ තනියම යන්න එපා. ගෙදර කවුරු හරි කෙනෙක් එක්ක යන්න තව ඔබට උදව් කරන්න තව කෙනෙක් අවශ්‍යයි. ඔබ ගිහිල්ලා දැන් සාමාන්‍යයෙන් ඔබ ওই බච්චන පිඟාන තියෙන්නේ. ওই පිඟාන විතර කවයක්. ඊශාන හරි නැගෙනහිර හරි මේ දිශා දෙක අතර තැනක හරි ඔය රවුමක් පිඟානක් වගේ රවුමක් ඒ කවයක් මාක් කරගන්න, සලකුණු කරගන්න, ලකුණු කරගන්න. පිඟානක් හරි බේසමක් හරි ඒ වගේ ප්‍රමාණයකට මම මේ කියන දේ ඔබට පැහැදිලි. නිකන් අඩියක වගේ කවයක් සිටින විදියට ඔබ සලකුණක් කරන්න බිම සලකුණු කරලා ඔබ එතන පස් ඉවත් කරන්න. ඔබ ඒක කපන්න ඕනේ යට. යම් කිසි විදියක වලක් ඔබ එතන හාරන්න අවශ්‍යයි. ඒ වල හාරදී පස් අයින් කරන්න. වටේ පොඩ්ඩක් පිරිසිදු තියාගන්න. පස් පොඩ්ඩක් ඈතනම අයින් කරන්න. අයින් කළා ඔබගේ දැන් ඔබ සාමාන්‍යයෙන් අඩි 5යි 6යි අතර උස කෙනෙක් නම් අඩි 6කට වගේ කිට්ටු වෙන්න උස කෙනෙක් නම් කොහොම වුණත් ඔබ කාන්තාවක් වෙන්න පුළුවන්, පිරිමි කෙනෙක් වෙන්න පුළුවන්. ඔබගේ මේ සුළඟිල්ල ඉඳන් ඔබගේ මේ වැලමිට තියෙන්නේ. වැලමිට දක්වා අත දාන්න පුළුවන් විදියට මෙහෙම නැමිලා අත දාන්න පුළුවන් තරමේ ගැඹුරු වලක් ඔබ හාරන්න ඕනේ. ඉතින් මේ වල මම ආයෙත් කියනවා නිකන් පිකානක් සයිස් එකට වගේ තමයි කවේ එන්න ඕනේ. ඊට වැඩි පොඩ්ඩක් පොඩි වුණත් කමක් නැහැ. ඔබ පොල් කට්ටකින් හරි මොහොකින් හරි පස් ඉවත් කරන්න පුළුවන් මට්ටමට වලේ කවේ ගන්න. ලොකු කවයක් තියෙන වලක් හරන්න එපා. අඟල් 8ක 12ක අතර වගේ ඒ කවයක් කරන. අඟල් 8ක් නම් වඩා සුදුසුයි. ඔබට අත දාලා පොල් කට්ටකින් ගන්න පුළුවන් නම් පස් ටික. ඔබ ඒ මට්ටමට හැරුවට පස්සේ හරි ඔබ මේ මට්ටමට හැරුවට පස්සේ එතන ඉඳන් කපන පස් ටික තියෙන්නේ. ඒ පස් ටික ඔබ වෙනම් කරගන්න ඕනේ. තේරෙනවද ඔබට? පොල් කට්ටකින් ඔබ මෙහෙම දතලා ඉවල හාරලා තියෙනවා. දැන් ඔබ උඩ තියෙන පස් ටික ගත්තා. ඔබගේ මෙතන ඉඳන් මේ මට්ටමට වෙනකොට වල යම් තාක් දුරට හැරිලා ඉවරයි. ඔබ මේ පස් අරගෙන මං පොඩ්ඩක් ඈතට දාගන්න. ඈතට කියන්නේ ගොඩාක් කොහෙවත් දින් දාන්න ඕනේ. කිට්ටුව තියාගන්න. එතනින් පස්සේ දැන් ඔබ මේ මට්ටමට කැපුණට පස්සේ ඒ වල ඔබ එකතු කරන පස් ටික වෙනම තැනකට ගන්න. පැහැදිලිද? ඉටු කොලයක් හරි ස්ටූල් එකක් හරි තියලා ඉටු කොලයක් හරි මොකට හරි ඉටු කොලයක් වඩා සුදුසුයි. ඉටු කොලයක් උඩට දාගන්න ඔබ ඒ ටික. ප්ලාස්ටික් භාජනයකට දාගන්න පුළුවන්. ඉතින් ඔබ පොල් කටු 4ක් 5ක් ඒකට දාගන්න. ඒ පස්ස ඔබ බලන්න පොඩ්ඩක් අර මතු පිටපස්සේ නෙමෙයි දැන් ඔය අහුවෙන්නේ. පොඩ්ඩක් ගැඹුරට කැපුවට පස්සේ නේ අහුවෙන්නේ. ඒ පස්ස ඔබ එකතු කරගන්න. පැහැදිලිද? ඔබ මේ පස්ස එකතු කරගන්න. එකතු කරගෙන ඒ එකතු කරගත්ත පස් ටික ඔබ තව ඔබේ භාර්යාව වෙන්න පුළුවන්. ගෙදර විවාහ වෙච්ච නැති කෙනෙක් නම් මේ අම්මා හරි තාත්තා හරි දරුවෙක් හරි කවුරු හරි කෙනෙක් ළඟට ගන්න. ඉතින් ඔබ ගොඩාක් මේකට හොඳයි ගෙදරම කෙනෙක් ඔබට ලම්බෙලා ඉන්නවනම් මේ සේවකයෙක් විදියට ගත්ත කෙනෙක් ඔය කුලී කඩුවෙක් විදියට ගත්ත කෙනෙක් මේ කාරණාවදී එකතු කරගන්න එපා. ගෙදරම කෙනෙක් නම් තමයි හොඳ. නෑදෑ කෙනෙක් වුණත් ඔබට යහපතක් වෙනවා දකින්න කැමති නෑදෑ කෙනෙක් එකතු කරගන්න.
ඉතින් එහෙමයි අඩුයි ගොඩක්. ඉතින් එහෙම කෙනෙක් එකතු කරගන්න ඔබේ ජීවිතේට ප්‍රශ්නයක් වෙන වැඩිහත් වෙලා ඔබට ඉරිසියාකම් කරන කෙනෙක් ඔබට දැනෙන කෙනෙක් ඒ වගේ ඒගොල්ලන් හවුල් කරගන්න එපා මේ දේ කරද්දී. ඉතින් ගොඩාක් හොඳයි ඔබේ නිවසේම කෙනෙක් මේ සඳහා එකතු කරගත්තා නම් හවුල් කරගත්තා නම් ඔබේ දරුවෙක් වෙන්න පුළුවන්, දෙමව්පිය වෙන්න පුළුවන්, භාර්යාව හෝ ස්වාම පුරුෂයා වෙන්න පුළුවන්. සහෝදරෙක් සහෝදරියකුත් වෙන්න පුළුවන්. මම කියන දේ ඔබට පැහැදිලි. ඉතින් මේ වගේ කෙනෙක් හවුල් කරන්න ඔබ දැන් අර පස් ටික ගත්තා. අරගෙන දැන් ඔබ මේ පස් භාජනයකට හරි ඔබ දැන් මේක ඉටිකොලයකට හරි තියන් ඉන්නවනේ. මේකට ඔබ අර මේ පැණි ටික මුදෙන මතක තියාගන්න. මේකට වෙලාවක් තියෙනවා කරන්න. ඒ වෙලාව මේ වීඩියෝ එක අවසන් වෙන්න කලින් මම ඔබට දෙනවා. මේක ඔබට යෙදෙන්න මේක කරන්න ඕන දවසක් තියෙනවා. වෙලාවක් තියෙනවා. ඒ වෙලාවයි දවසයි මම ඔබට දෙනවා. ස්කිප් නොකර මේක අහන්න. මේ නැත්නම් ඔබට තේරෙන්නේ නැති. ඒකයි මම කියන්නේ. හරි. ඒකයි මම කියන්නේ. ඉතින් ඔබ මේක ඊට පස්සේ අර පස් ටික කලවම් පස් ටික එක පැත්තකට අදින ගමන් අර භාජනයේ තියෙන පස් ටික එක පැත්තකට මෙහිම අදින ගමන් අනිත් කෙනාට කියන්න අර මීපැණි වක් කරන්නේ. නැත්නම් ඔබම අර මීපැණි වක් කරන්න. පැහැදිලිද? ඒකල ඒව කලවම් කරගන්න හොඳට. කලවම් කරන ගමන් ආයි මීපැණි ටිකක් දාන්න. ඒකයි මම කිව්වේ ඔබට සමානලට මේකට 3 කාලක්වත් ඕන වෙයි සමානලට මම හිතනවා. 3 කාලක් හරි භාගයක් හරි කාලක් හරි කාලක් ගත්තොත් උඩා කරන්න මදි වෙන. මොකද සමහර පස් තියෙන ටක් ගාලා උරා ගන්නවා පස්. මේ පැණි ටික මොකක් හරි වතුර දැම්මත් උරා ගන්නවා. සමහර පස් තියෙන ගොඩක් වේලිච්ච ඒවා තියෙනවනේ. සමහර පළාත් වල තියෙනවා එහෙම පසුත්. මම දන්න විදියට මට දැනෙන විදියට මට තේරෙන විදියට මට හිතෙන විදියට මම දන්නවා සමහර පැති වල ගොඩක් වියලි පරිසර තියෙනවා. ඉතින් එතකොට අර ගොඩක් අර පෙඟෙන ගතිය වැඩි නිසා පැණි ගොඩක් ඕනේ. කොහොමදත් ඔබ භාගයක් විතර ගන්න. ඔබ හිතා ගන්න දැන් ඔබට මම දැන් කිව්වනේ මේක කලවම් කරන්න ඕනේ කියලා. එතකොට ඒ කලවම් කරන ප්‍රමාණය පස් ටිකක් ඔබ ගන්න අර භාජනෙට හරි ටිකොලීට හරි. ගොඩාක් පස් අරගෙන පැණි භාගයක් හරි කාලක් හරි දාන්න එපා. ඒ පැණි භාගෙට හෝ කාලට හෝ අල්ලන විදිහේ පස් ටිකක් ධනේකම කිව්වේ පස් ටිකෙන් පොඩ්ඩක් ඔබ අයින් කර තමයි අර මීපැණි කලවම් කරන්න කරන්න ඕනේ. මීපැණි ටික කලවම් කරා මොකක් හරි හැන්දක් හරි කෝට්ටක් හරි අරගෙන ඒක හොඳට එකතු කරා කලවම් කරා. ඊට පස්සේ ආයෙ පස් ටික එකතු කරලා මීපැණි දැම්ම. ඒ විදිහට කරගෙන යන්න. නැත්තම් පැණි මැදි වෙයි ඔබට. සාමාන්‍ය ඔබ මෙන්න මේ සයිස් ප්‍රමාණය. පැහැදිලිද? පොඩි අලිපියර ගෙඩියක් ටෙනිස් බෝලයක්. පොඩි ළමයි සෙල්ලම් කරන බෝල තියෙන්නේ. ඒ වගේ ප්‍රමාණයකට හෝ ඊට වැඩි පොඩ්ඩක් ලොකු බෝලයක් ඔබ මේකෙන් සකස් කරගත යුතුයි. පැහැදිලිද? මම හිතනවා දැන් මේ දක්වා කියපු ටික ඔබට පැහැදිලි. ඔබට මොකක් හරි තේරෙන්නේ නැති දැනක් තිබ්බොත් එහෙම නිශාන්ත මාරසිංහ මගේ Facebook ගිණුමට හෝ සුභ ශක්ති ජ්‍යොතිෂ වාස්තු විද්‍යාව සහ ශක්ති ගවේෂණ මධ්‍යස්ථානයේ අප වෙත ඇවිල්ලත් විස්තර දැනගන්න පුළුවන්. නැත්තම් සුභ ශක්ති Facebook page එකකට ඔබට පණිවිඩ දාන්න පුළුවන්. ප්‍රශ්න දාන්න පුළුවන්, ගැටලු දාන්න පුළුවන්. අපි උත්තර දෙනවා. නැත්තම් මගේ දුරකථනයට ඇමතුමක් දීලා කරදරයක් නොවන වෙලාවකට ආන්නත් පුළුවන් ඔබට. දැන් ඔබ මේ සාදාගත්ත යම්කිසි මට්ටමක ඒ ඔබේ ඊටමේ ඒ භූමියේ තිබ්බේ පස් වලින් අරගත්ත පස් එක්ක මීපැණි මිශ්‍ර කරලා යම්කිසි ගෝලාකාර බෝලයක් කියලා හිතමුකෝ. අපි මැටි බෝලයක් කියලා හිතමුකෝ. මැටි බෝලයක් ඔබ සකස් කරගත්තා. දැන් යම් තාක් දුරට ඔබ මේ කටයුත්ත කරලා අවසන්. පැහැදිලිද? දැන් කරලා අවසන්. දැන් ඔබ කලින් මෙහෙම දෙයක් කරන්න ඕනේ. කලින් ඔබ මෙහෙම දෙයක් කරන්න අවශ්‍යයි. ඔබ අවශ්‍යයි වේයෝ ඉන්නේ. ඔබ ඉන්න කිට්ටුව, ඔබ ඉන්න පළාතේ වේයෝ බැඳපු තැනක්. උභාක් වෙන්න පුළුවන්, ගයක් වෙන්න පුළුවන්, ගහක් යට වෙන්න පුළුවන්. කුමන හෝ අනතුරුදායක නොවන තැනක් වෙන්න ඕනේ මේක. පැහැදිලිද? මම අර මුහුද ළඟට ගිහිල්ලා ඔබට කරන්න දෙයක් දුන්නා. ඒක බලපු නැති අය ඉන්නවනම් බලන්න. මම පුළුවන් වුණොත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. මුහුද ළඟට ගිහිල්ලා මණිමේකලා දිව්‍යාංගනාවකින් උදව්වක් අරගෙන ජීවිතය සාර්ථක කරගන්නේ කොහොමද? සෞභාග්‍ය සතුට ප්‍රීතිය සැනසීම උදා කරගන්නේ කොහොමද? අන්ධකාරය දුරු කරගන්නේ කොහොමද නිවසක? එහෙම වීඩියෝ එකක් මම කරා. ඒක ඔබ බලන්න. ඔබ ඒකත් බලන්න. ඉතින් ඒ වගේ දැන් මේක මේ දැන් මේ වීඩියෝ ඉන්න තැනකට යනවා කියලා මේ උභාක් ළඟට යන්න එපා. නයි අර මේ සර්ක වෙන්න තැන් වලට. අනතුරුදායක දෙයක් විදිහට අරගෙන මේ අභියෝගයක් විදිහට අරගෙන මේ කටයුතු කරන්න එපා. තේරුණාද? මේක බොහොම සැනසෙල්ලෙන් යුතුව, සතුටින් යුතුව, ප්‍රීතියෙන් යුතුව එහෙම කරන්න ඕන වැඩක්. ඉතින් ඒක නිසා අර වගේ බියෝ මේ ඉන්න තැනක් හොයාගන්න විදියක් නැහැ. මට මෙච්චරයි තියෙන්නේ මේ පැත්තේ බියෝ ඉන්න තැනක් නැහැ. මේක උඹහක්. ඒ වගේ තැන් වලට යන්න එපා. පැහැදිලිද? එහෙම තැන් වලට යන්න එපා. ඉතින් ඒ වගේ තැනක් ඔබ හොයාගත යුතුයි. හරිද? ඊට පස්සේ ඔබ කරන්න ඕනේ. දැන් ඔබ සකසාගත්ත මේ ගුලිය තියෙනවනේ. ඒක අරගෙන අර වල වහන්න එපා තාම. හරි? ඒ වල වහන්න එපා තාම. මේ ගුලිය අරගෙන ඔබ යන්න ඕනේ. අර වේයෝ
ඉන්න තැනට යන්න ඕනේ. වේයක ගහක් මුල ඉඳගෙන මොකක් හරි උඹක් බැඳමින් ඉන්නවා. නැත්නම් ගියක් අයින් ඉන්නවා. කොහොම හරි තැනකට යන්න ඕනේ ඔබ. අනතුරක් නැති තැනකට එහෙම තැනකට යන්න ඕනේ. ගිහිල්ලා දැන් ඔබ අර මැටි බෝලේ අතට ගන්නවනේ. දැන් ගේ කිට්ටුව දැන් අර වේයක බැඳපු තැනක් නැත්නම් ඒ භූමියේ ඉඳගෙන ඔබ නැගෙනහිර දිශාව බලාගෙන ඊශාන දිශාව බලාන ඔබ හිතන්න ඕනේ මට කිසිම කරදරයක් දුකක් වේදනාවක් අනතුරක් පීඩාවක් නැතුව හරිම සතුටින් මේකේ මුදෝට හදා ගන්න පුළුවන්කම මට ලැබෙන්න ඕනේ කියලා ඔබ ප්‍රාර්ථනාවක් කරන්න ඕනේ. පැහැදිලිද? ඊශාන හරි නැගෙනහිර නම් ගොඩාක් හොඳයි. නැගෙනහිර දිහා බලාගෙන මේක ප්‍රාර්ථනා කරන්න. මේක කරන්න මම ඔබට දවසක් දෙනවා, වෙලාවක් දෙනවා. ඉතින් ඒ වෙලාවට ඒ දවසට කරන්න. ඔබ මේ පැත්ත බලාගෙන මේ දේ කියන්නේ ප්‍රාර්ථනා කරන්න. ඉතින් ඔබ සමග තව කෙනෙක් ඉන්නවා නම් එයාත් මේ ගෙදර කෙනෙක් නම් දෙන්නම් ප්‍රාර්ථනා කරන්න. මේක ඇහෙන්න ප්‍රාර්ථනා කරත් යමක් නැහැ. හිතින් ප්‍රාර්ථනා කරත් යමක් නැහැ. මේක කීප වාරයක් මේක ප්‍රාර්ථනා කරන්න. මම මේ කීප වචන ටික ඔබේ අදහසට ගන්න. ඔබේ වචන වලින් ඔබ ප්‍රකාශ කරන්න. පැහැදිලිද? එහෙම කරන්න. එතකොට ඔබ එහෙම කරලා තමයි මේක අරන් යන්න ඕනේ අදට. ඔය මම කියන ස්ථානෙට ඔබ අරන් ගිහිල්ලා ඔබ ඒක එතෙන්ට ගෙනියන්න. ගිහිල්ලා ඒක එතෙන්ට තියන්න ඕනේ. ඔබ ඒක තියද්දිත් ඔබ ප්‍රාර්ථනා කරන කිසිම කරදරයක් නැතුව මට මේක මගේ ගේ සතුටින් යුතුව හදාගන්න පුළුවන්කම ලැබෙන්න ඕනේ කියලා. ඔබ ඒ එතෙන්ට දාන ඒ ගුලිය දිනවනේ. ඒ මැටි ගුලිය ඒ වේයෝ ඊට පස්සේ කන්න පටන් ගන්නවා. උන් හරි සතුටින් තමයි උන්ගේ වැඩ කටයුතු ටික එතනින් එහා වෙන්නේ. උන්ට ඒක පැණි රසක් දැනෙනවා ඒක කද්දි. ඒ උන් හරි ආසාවෙන් තමයි එතන ඉන්නේ. ඒ වේයෝ සත්තු. ඉතින් ඒ වගේ මේක යම් කිසි ක්‍රමයක් මේක ගැන පොඩ්ඩක් සැකයක් හිතන්න එපා. ඉතින් මේ වගේ කටයුතු කාරණා මම කරලා තියෙනවා. ඉතින් ඒවෙන් සාර්ථක ප්‍රතිඵල මම ලබලා තියෙනවා. ඒකයි මේ ඔබට කියන්නේ. ඔබ ඒක කරන්න. කරලිවල ඔබ එතනින් එන්න. හරිද? ඔබ එතනින් එන්න ඔබට මේ වැඩි අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ඇවිල්ලා ඉවරලා ඔබ අර වල ඒක වහන්න. අර පස් ටික තියෙන වටේ තියෙන. ඔබ අයින් කරේ ඉවත් කරේ පස් ටික තියෙන ඒ ඔක්කොම දාලා වහන්න ඔබ. බාලිවල එතන ඒත් පොඩ්ඩක් වලක් වගේ තියෙනවා නම් ඒත් වටින් පිටින් ওই පස් ටික අරන් ඒක වහලා තියන්න. එතනින් ඔබ ඉටු කරගත්ත අවශ්‍යතාවය දැන් ඉවර වුණා. ඊට පස්සේ ඔබ ඒක වහලා දාන්න. එතනින් ඉවරයි මේ ගුරුකම. ඉතින් මේක සරල ගුරුකමක්, සරල ක්‍රමයක්. ඉතින් මේකෙන් අනිවාර්යෙන් ඔබට ප්‍රතිඵල තියෙනවා. පැහැදිලිද? අනිවාර්යෙන් ඔබට ප්‍රතිඵල තියෙනවා. තව දෙයක් මම ඔබට කියන්න අවශ්‍යයි. ඔබගේ නිවසේ දැනට ඔබ නිවසක් ඉදි කරලා තියෙනවා නම්, පදිංචි වෙලා ඉන්නවා නම්, ගොඩාක් අය භාගයට හදාන පදිංචි වෙලා ඉන්නවා. ඉතින් සමහර වෙලාවට දැන් මේක හොඳ ගුරුකමක්, මේක හොඳ ක්‍රමයක්. මේකෙන් ඔබට අනිවාර්යෙන් ප්‍රතිඵල ලැබෙනවා. නමුත් ඔබේ නිවස වාස්තු දෝෂයක් නැතුව හදාගන්න කියලා තමයි මම ඔබට යෝජනා කරන්නේ. වාස්තු දෝෂ තිබ්බාමත් නිවස කොච්චර ලස්සනට ඉදි වුණත්, කොච්චර හොඳට හදාගත්තත් ප්‍රශ්න මතුවෙනවා. වාස්තු දෝෂත් එක්ක මේ නිවසේ රැඳෙන කට්ටියට ගොඩාක් බලපෑම් සිද්ධ වෙනවා. යම් කිසි විදිහකට ඔබ හිතනවා නම් ඔබට අයිති නිවසක් ලංකාවේ හරි කොයි හරි තැනක තිබිලා ඔබ සමහර විටක කුලියට තියලා තිබ්බත් එහි යම් කිසි දෝෂයක් තියෙනවා නම් ඒක බලපෑමක් එනවා. අයිතිය ඔබට තියෙනවා නම් බලපෑමක් එනවා. ඉතින් අපේ ගවේෂණ වලින් අපි ගොඩාක් මේ වගේ දේවල් හොයාගෙන තියෙනවා. සහ ඔබට කියන්නට මේ වගේ කතාන්තර ගොඩාක් අපි ළඟ තියෙනවා. ඉතින් ඔබ නිවස හදන්න වාස්තු දෝෂ තිබ්බත් නැතත් ඔබේ නිර්මාණය අනිවාර්යෙන් ඔබ මේ දේ කරොත් වෙනවා. ගේ ඔබට හදාගන්න පුළුවන්කම ලැබෙනවා. ප්‍රශ්නේ තියෙන වාස්තු දෝෂයක් සහිත නිවසක් හැදුවොත් අවුරුදු 3කට පස්සේ ඔබ මේ පදිංචි වෙලා අවුරුදු 3කට පස්සේ ඔබට බලපෑම එනවා. අසුභ ශක්තියක් එනවා. අසුභ ශක්තියින් ඇදෙන විදිහට වාස්තු නිර්මාණය කරලා තිබුත් එහෙම අවුරුදු 3ක් ගියාට පස්සේ ඔබට ඒක බලපෑම එනවා. ඒකත් මම කියන්න ඕනේ. නමුත් මේ කතාන්තරේ ඒකට අදාළ නැහැ. වාස්තු දෝෂ සහිත හෝ වාස්තු දෝෂ රහිත කුමන හෝ මට්ටමක නිවසක් ඔබට හදා ගන්නට මේ ක්‍රමේ මේ ගුරුකම ඔබට උදව් වෙනවා. ඔබ අනිවාර්යෙන් මේක කරන්න. දිගින් දිගටම හිරු රැස අපේ නාලිකාව සමග රැඳී සිටින්න. ඔබට යහපතක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔබේ යම්කිසි ගැටලුවක් ජ්‍යොතිෂය ගැන, වාස්තු විද්‍යාව ගැන, අමනුෂ්‍ය බලවේග ගැන, වරම් ගැන මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අපිට දන්වන්න.